දැන් මම දැක්කා ක්‍රීඩා ඇමතුමා ඉල්ලනවා වෝහාරික විගණනය ෆොරන්සික් ඔඩිට් එකක් කරන්න කියලා. අද වෙනකම් පාර්ලිමේන්තුවෙන්නුත් ඒකට අවසරයක් හම්බුනේ නැහැ. මොකද ෆොරන්සික් රිපෝට් එක ගත්තොත් 2018 ඉඳලා අද වෙනකම් මේ රටේ ඉන්න මැති ඇමතුරුන්ගේ නමුත් ඕකටින් එළියට එනවා. මම මේ වගකීමකින් කියන්නේ ऑडिट रिपोर्ट चल बला अवरू गल इवेन समार अमतिवरुंगे यक हिटपू अमतिवरुंगे मामला करप व्यापार मे सियाल मे लीटेन मेक नमत्तम प्रधानमदे मुखद मे मे रटे अत्रकम नमत्तोनिना मे फोरेंसिक रिपोर्ट का गो अवरुद पहाक अवरुद पहाको दिदास दहाटे दिदास विशि अदवेन का मे अभी मे ऑस्ट्रेलिया संचारे वीदंकरपूगन कथाकरा मोय कटकिंग पोलिवितर मेक अमतरा मेरटे महजनता दनगांडोनी मीट वट विशाल प्रमाण मुदल गिहिल तीन दिस्ट्रिक सह पला संविधान हर ओ चंदेन वटि प्रमाण कि मे मसेट गिवन लिस्ट के वगकीम किंगिया मे ऑडिट करो और समान पार्लिमेंट अनपत्ति कैगहनाट मसिक पड़गे वेल तीन कत्ट आनीट दला मेक नमत्ता मेक नमत्ता कीदे मेकट दंगल नोदेल मेक नमत्ता लेसीमदेतम अलू तमतीवरे कृषा नमत्मा वेट दल अलू तमतीवरे कावो या नमत्न मेक मम वग की मेकि कवदावत करे मुकद मेकट एंड दाने हिटपू अमतीवर देक मुनवागे मुदलद तीयन गे मट चोदन तीन मंगेन मे मुदल मिथन तीन मुदल टिका अंदे मट उतन तीन मुदल कंड मट तीन मम मट हंबकर तीन मैं महन सिंग व्यापार गल हंबकर तीन अंत मैं क्रिकेट पहले हंबकर मनुष्य क्रीक डाकल मट तीन युतकम क्रिकेट क्रीडा वाद अनेक हिंदाई मे देशपालन क्रमवेदे अद्धतरा देशपालनी कर्णय गण कथाकट अत गहुना कवदाव मेक इच्छा नरक तत्ल हरी कनगाट इंक तक मैं अदेन हर सतटूना मे सिविल संविधान कट्टी हरी क्रिकेट इक्का मेरटे अलुद पटंग मेन इकट मत वक्यमें मेन ओन दीकट मैं इतने देशपालने पर हदपुदिया मेतमाल मट कथा कर अभी क्यू अभी हुंद कंडा मेक्का देशपालने गेम पिरीसुद मिनसुटिकेकतम अरगले हरी अरगले कट्टी इ मेरटे जाति अतर बेदंड हदन आगंग अतर बेदंड हदन होरकंकर उंग परिशंकर मटेदन मेतन दिदास्पहल अभी गत मूलिक अडितालम देशपालन सिविल संविधान वेलिंग गत अडितालम अभी क्रिकेट कत्म रट हदन गमनटम अभी कट्टे कव मम इकट मिचर काल मम बहगी मन तमुनाट को लाइट कदेनो मम तेनो तमुना के वे इवागे मं की अंडोनी मन सिविल संविधान की हिल क्रिकेट गन पार इंदगी क्या गहन अटन मे क्रिकेट गहदा सलिगे वाला मे मिनसा हेट अभी कट्टेम वेदिका नगल की कोलमटे गीयला महामतिवर वर्ल्ट अट शनका मट कोलमट गेन पुलवा गोल फेस डबल पूर्व अंड पुलवा मुकद इच्छर क्रिकेट वर्ल्ट मे मिनी आदरी मे क्रिकेट क्रीडाव की वटनाकम दाने मेती एम चूर इन मुखद एगोल्लंट एक वटकने जीवते बट्ट कल नति मिनस मे क्रिकेट क्रीडा विंद तम एक काले अक्तिवना चंद्रिका मैडम बड़मील वेगरा उठ अभी तनक हमलो ओक मट अभी तेल तीन मुखद रायट मैच बल अपे सतुट उदयगा राय बड़मील वेगल उदय दाने मुखद वेला तीन मम्मी की अंडे मे क्रिकेट क्रीडा को मिनसुंग अंगीत मे लेवल इतना हिता मे क्रिकेट परपालने आट अपी हरियट एलियट बेसो मेटन प्रसेंट इकट पुर्वे मे गोल फेस इकट पुर्वे शनक पुड़वा इतंट अभी अंडोनी मुकद अभी इतंटे अंडोनी अद सावीट गिहिलतीनो अद नीति मे कट करगने मट गोक दीवा नड़वगन मट कथाकरण होने मुकद मम अधिकरण गरुकरण के अद मम विश्वास अक्तियनो लुक विश्वास अक्तियनो अधिकरण अभी साधारण वेकिल क्रिकेट कदा इक अर्जुन साधारण उड़ने मम इतने अतगहु विनयगड्ड मे मम इकट अतगहुवे मे क्रिकेट हदा नोनी अद अतम की मंग
පිටරටේ යනකොට ඉස්සර ඕනම රටකට බැස්සාම පාස්පෝර්ට් එක අරලා මගේ නම කිව්වහම විශේෂයෙන් ක්‍රිකට් ගහන රටවල් වල ලොකු ගරුත්වයක් තියෙනවා මාව අඳුරනවා ඔය දැන් ඉන්න ක්‍රිකට් පාලන ඉන්න මිනිසුන් දන්නේ නැතුව ඇති නමුත් මාව දන්නවා සනත් ජයසූරිය දන්නවා අරවින්දව දන්නවා මුරලිව දන්නවා මට නම් කියතයි මහේලව දන්නවා සංගව දන්නවා මට නම් කියතයි 100ක් හැබැයි සම්මි කිව්වොත් කවුරුත් දන්නේ නැහැ රයිට් රයිට් විතරයි දන්නේ රයිට් වෙන ඔතන ඉන්න එකෙක්වත් දන්නේ නැහැ අනිත් එක කල්පනා කරලා බලන්න ඕනේ මම වගකීමකින් කියන ඔතන ඉන්න එක්ස්කෝ එකේ ඉන්න හැම දෙනෙක්ගේම අවුරුදු පහක ඉස්සෙල්ලා ඒගොල්ලන්ගේ වත්කම් බැරකුණුයි අද වත්කම් බැරකුණුයි හොයාගත්තොත් ඔන්න ජනාධිපතිතුමා කරන්න ඕනේ ඔව හොරගම් හොයන්න ඕන නම් ඔන්න පටන් ගන්න වත්කම් ටික හොලා ගන්න අපි මම අවුරුදු 20ම වත්කම් දීලා තියෙනවා ක්‍රිකට් එකේත් වත්කම් දැන් මේක මෙන්න මෙව තමයි නවත්තන්න හදන්නේ ක්‍රීඩා අමාත්‍යතුමා ගෙනාවා මින් ඉදිරියට ආයතන ක්‍රීඩා ආයතනයකට එනකම් වත්කම් බැරකම් ප්‍රකාශනය දෙන්න ඕනේ කියලා මරුටිගේ ආපෝ එක්කෙනාට බෙන්සුයි ගෙවල් හතරක් තියෙනකොට තුන හතරක් තියෙනකොට මේව වත්කම් බැරකම් හොයන්න මේව ටැක්ස් ගෙවලාද කියලා හොයන්න ඕනේ දැන් මන් දැක්ක අර මෙතනදී කිව්වා තොරතුරු දැනගනි මේ පනතට දැම්මහමත් දෙන්නේ නැහැ කියලා මේ රටේ හුඟක් ආයතන මේගොල්ලෝ අර අල්ලගෙන ඉන්නේ ඒක ඇත්ත කතාව හැබැයි මං අද එක්කෙනෙක් ගැන කතා කරන්න ඕනේ විකනාධිපතිතුමා ගැන කතා කරන්න ඕනේ එතුමා සහ එතුමාගේ කණ්ඩායම කොතරම් පීඩනයක් ආවත් අඩුම ගානේ ඕස්ට්‍රේලියානු සංචාරයේදී වෙච්ච දේවල් ගැන වාර්තාවක් ලැබල දීලා ඇස්තරිවා ඇස්තරලා පෙන්ව මේ රටේ මහ ජනතාවට මෙන්න ක්‍රිකට් පරිපාලනය කරන මිනිස්සු කියලා. හැබැයි ඒක සමානලාට උඩට යනකොට ඒව ඉරේස් වෙලා යනවා ඇති. මොකද ඒව වහන්න කට්ටියක් ඉන්නෝනේ. ජනාධිපතිතුමා ළඟත් ඉන්නව වහන්න කට්ටිය. හොරු ආරක්ෂා කරන කට්ටියක් ඉන්නෝ. මම අවුරුදු 5ක් ජනාධිපතිතුමා ළඟ හිටපු කෙනෙක් කැමැතිවරේ. මං අද වෙනකන් ඕගොල්ලෝ අහලා නැතුව ඇති කිසිම ජනාධිපති කෙනෙක්ට අගමැතිතුම කෙනෙක්ට මං බයින්නේ නැහැ. මං හිටපු දැන මම හිටියේ කොහොමද කියන එක දන්නවා. මටත් ප්‍රශ්න තිබුණා සමාජලාට 2015 ආණ්ඩුවේ තමුන්නාන්සලාත් දන්නවා. මට අමාත්‍යංශය දාලත් යන්න සිද්ධ වුණා. මම ලාභ ලැබවල් අවුරුදු එකමාරේ ලාභ ලැබල අමාත්‍යංශයත් දාලා යන්න සිද්ධ වුණා. ඒක මගේ ප්‍රතිපත්ති වලට ගත්ත තීරණයක්. ඒක මිනිසු තාම ඒක අගය කරනවා. මොකද මම මේ රටේට ආදරේ කෙනෙක්, මේ රටේ දේවල් විකුණනට අකමැති කෙනෙක්. ඒක මගේ සමාජලට දුර්වලතාවයක් වෙන්න ඇති. හැබැයි අපි ආයෝජකයෙක් කෙනෙකුට මම එව්වට එකග වෙනවා අපේ රටේ දේවල් විකුණන්නේ නැතුව ආයෝජනය කරන්න කොහොමද කියලා. අනේ ඒව තමයි මෙන්න මේව තමයි අපි රටක් හැටියට බලන්න ඕනේ. ඉතින් අපි මේ ක්‍රිකට් වල මෙවැනි තත්ත්වයකට ගිහිල්ලා මම පොඩි නෝට්ස් එකක් හදාගෙන ආවා මේ මම ඉවෙනුත් පිට තමයි උගක් කතා කරේ. ඒ වගේම තමයි මම හිතන්නේ ऑडिटर जनरल सहाय कमिटूट नवतर मूतिवंत अडम गाने मिच्छर पीड़ने कविल मेवनी वार्ता कपिट लबादूण कम दहार मंद अमति वर्ग कियनो मे मे अंडर 19 टूर कदम अब कैंसल होना एक दिन इन है हब अमतक रेप मेरट एशिया कपे काशियान कुशलाने तीयन गोट ඔය ඉන්න ක්‍රිකට් පරිපාලනයයි ඔය ඉන්න ඇමතිවරුයි ඩුබායි වලට ඕවට ගෙනහිල්ල දෙන්න. රොෂාන් රන්සිංහ ඇමතිතුමායකට විරුද්ධ වුණාම එතුමාට ගැහුවා. අන්තිමට මම කිව්වා මේ රටේ ආසියානු කුසලානයක් ඉන්දියාවේ පකිස්තානයේ සෙනගාවොත් මේ රටේ හෝටල් නැහැ කිව්වා. ඩුබායි වලට ගිහිලා බෝඩ් දානවා විසිට් ශ්‍රී ලංකා කියලා. ඔන්න අපේ රටේ තත්ත්වය. හැබැයි දැන් කතා කරනවා ටුවරිස්ලා 900ක් එන්න ඉන්නවා මේක නැති වෙනවා කියලා. ඉතින් මෙන්න මේ වගේ රටක අපි ජීවත් වෙන්නේ මේ අන්ඩර් 19 ටුවර් එක ගැන කතා මේක ඒෂියා කප් එකක් ඇත්තටම ඒෂියා කප් එක බැලුවා නම් තුන් පාරක් ඉන්දියා පකිස්තාන් මැචස් ගහන්න තිබුණා අඩුම ගන්න දෙකක් ඒ දෙකට සෙනගේ ඉන්න තිබුණා ඉතින් අපේ මොන ටුවරිසම් කතා කරන්නද මේ රටට මෙච්චර මේ ඉන්දියා පකිස්තාන් මේ සෙනග ටික අපිට මේ රටේ හෝටල් නැත්තම් එතනින් එහාට අපි ටුවරිසම් ගැන කතා කරන්න අවශ්‍ය නැහැනේ ඕන තරම් එනවා ඉස්සරත් ගැහුවා ඒෂියා කප්ස් ඉස්සරත් ගැහුවා ඒ වගේම තමයි දැන් හුඟ දෙනෙක් කතා කරන එකක් තමයි අතුරුපාලක මණ්ඩල ගැන ඒකත් මම පොඩ්ඩක් කියන්න ඕනේ මේ රටේ ICC ඉවෙන්ට්ස් තියෙනකොට අතුරුපාලක මණ්ඩල පහක් හරි හයක් හරි තියෙන කාලේ තමයි තියලා තියෙන්නේ මේ අතුරුපාලක මණ්ඩලවල තියෙන වටිනාකම මේ රටේ අය දන්නේ නැහැ මොකද අපි කාටවත් ආන්සරබල් නැහැ කාටවත් අපිට
उत्तर बंदी ओडने अभी उत्तर बंदी ओडने क्रीडामति वरेट पमन महाजनता पमन एम तो चंदवल्ट मिनसु एक्कीन तपि उत्तर बंदी ओडने अनेकिंद तमाइ हर विधि परपाल पूर्व एक पड़गे वो ओडने इलांक चंदेट लास्ट एंड ओडने क्रिकेट हरिमारे पूर्व इतम जनाधिपत मत की बे क्रीडा क्रिकेट पनता विनस्क रोडे लेकिन इन आता कुहम दी एकट गि उसावी नड़वदाल तीन क्रिकेट परपाल इतम दाने इतमा की चंद क्रमे बारे विनस्क रोडे चित्रसरी गेल महात्म की मूलिकते कमिट वग्द मेकना पड़ी योजना माला वग्दे क्रीडा मत वर अदमे जनाधिपत मत दा मेके विलाते हैं तमिल बला अभी इसराट मेमटी पेन समहार चंदेन निलदारी की दिन पड़के विनोद क्रिकेट आयतनी इत एगो अवद अनी क्रिकेट गई चंदेन मुरली की इधक मम मम इतर मे बेल्ल दिंडे लियट अविल क्रिकेट टीम तो बेल्ल दिंडे मम इतर वेन क्रीडक दिदास पहाल पास दिदास दाहतर एक गापुलमें दें कोचिंग करना एगोलंटे इंड बेह एगोलो पूर्ति मे तत्व की इन मम क्रिकेट टोलिंग हम करते नै कव मैं कोचिंग कल लंका क्रिकेट टोलिंग हम करते मैं अडवर्टीजमेंट कल हम करते मैं क्रिकेट विकुण हम करते अब मटत्ती पुड़ी कम अभी हदप क्रिकेट नवतरा गुडगंड गुडरगन दिंडोन के लिए तम रुशांत रन सिंग अमत्मा मम जाति क्रीडा सभा सिखुराद मट का तागल की मट अश्विम लीव मध्य पुल अंत मंगो मुखद मंग मैं बेर दीन नैने मट विन तीन बस मट का तागल की अय्या दान क्रिकेट वेल्ट अय्यव तम मेरटे हमोम इला मेरटे सीएट अनूनमे अल्लो अय्यव दाण दाल मे कदल के मम्मे तीरने का अति माव दाप वरदीना मेरटे देशपालन देशपालज्ञ अंट एमना नेगोलो नेगोलो मटवट हुंदर क्रिकेट गहपो पुलवाणी मैंने मेक तम मेरटे विनाशे करा पुलवा मीन दिने इकट हरी विरुद्ध मुकद मे क्रिकेट मंकिया इलाक इलाक मेतिवर ने मे क्रिकेट मे जाति संविधान कदागम मेक विनस्करण पुलवा मे अई मे मे तत्ट अभी पत्तने के दिन तमिलना से मन तव दे अले अन्ना होयांड दे मे इन होते होयांड दे मन दी दें बला अभी वर्ल्ड कपे दी इंडिया पेरदूना ऑस्ट्रेलिया दीना एहत अभी एशिया कपे गहल अभी पनाहट अवटना विकट हदे तपे एगोल दुना डॉलर पना दाहक दुना मन दें ये विपक्ष नायक तुम्हें सल बेदल अभी इक मैं इकती दें बला मे एशिया कपे ग्रउंड स्टाफ इकट डॉलर पना दाहक दी तीन इंदियावे गहला इंदियावे हेत वहलाम ग्रउंड वहलाम इवागे करगोलंट दुनिया ने हो बला मम्मी मटते कुतूहल मट मे पारे संहारा गीयनो मेन मेव होता कोमद मे बबे इंडिया इंडिया क्रिकेट पालक मंडली लेखम तो मतम ये तेगदे आसिया क्रिकेट सम्मेलन सभापति वर मम की आना दें पाके लेकिन दिन को हाई अपे मिनसुंट की अखरिया नेतांगरकना अड़गा अपे ग्रउंड के मे महन चीन मनुष्य दुनना हरम के कलना करोनी मे क्रिकेट अद व्यापार्य इक प्रत्येकिंग अपे तीन एशिया कपे के अवनो दुबई वर्ल्ड अनिपत्य पाकिस्तान तीन एशिया कपे के अपट दिन दील मुखद पाकिस्तान कपय हेप मे क्रिकेट गापुनि राज्य तीन देवाल धनम नति पुद्गलो परपालने को मेव विन मुखद मुद्दे इतरा मूलिक अपीट मट मैं मध्य पुट होल बांड विशाल मुद्दा कपीट एनो आसियान क्रिकेट तरंगावली पुटा अहन कीवद गील अहन बलान कीया के गील इट इसल की गील मम्मी अभियोगे अखर को मुद्दा कवील तीन मैंने मे मे अट रटट इंड तिबुन देवा नतिकरगत्ते मे अपे परपालने दम अर की अतृपालक मंडल वाल
ඇයි අතුරු පාලක මණ්ඩලය දාලා තියෙන්නේ මම මේ කැමැතිවරෙක් දැන් හුඟක් දෙනේ කෘෂාන් රන්සිංහ එතුමාට බයින්ඩ් පටන් අරගන්න හදනවා වෙනම වෙනම මේක මාධ්‍ය හරහා ගෙනියන්න හදනවා එතුමා ඉන්ටරිම් කමිටි එකක් දාලා දාපු හින්දා තමයි කියලා මේ තහනම ආවේ එතකොට දැන් මෙච්චර කාල ඉන්ටරිම් කමිටිස් 5 14ක් දාලා තියෙනවා කම්පිටන්ට් ඔතොරිටි කෙනෙක් ඉඳලා තියෙනවා එතකොට තහනම් උන්නේ නැහැනේ මොකද ඒ කාලේ කවුරුත් ගිහිලා ICC එකට කිව්වේ නැහැ දැන් මම දැක්ක ඊයේ මට අර ක්ලිප් එකක් අවුද වෙලා තියෙනවා ලියුම් 10ක් යවලා තියෙනවා කියලා ශම්මිසිල්ල මහත්තයා හරි උජාරුවට කියනවා ICC එකට යවවල ලියුම් 10ක් මට මේ අද ක්ලිප් එක ආවා ඒ කියන්නේ තමන්ගේ රට පාවලා දීලා හරි මපිව බේරගනි දේවට නායකත්වය මේගොල්ලන් වහන්නේ කවුද මෙන්න මේ දේශපාලඥයන්ගේ නන් ටික අපි තමුන්නාන්සල එකට එක්කහුවලා ඊළඟ මැතිවරණය වෙනකොට කියමු මෙන්න මෙවුන්ගේ හොරකම් වලින් යැපෙන මිනිස්සු ටික කියලා මහජනතාවට ඒ හොරුන්ට ඡන්ද දෙන්න ඕන දෙමු මම මෙච්චරකල් දේශපාලනේ කතා කරේ නෑනේ ඔයගොල්ලෝ දැකලා තියෙනවා මාධ්‍ය මං කතා කරන්නේ මං අද දේශපාලනේ කතා කරනවා මොකද මම හිතනවා මම වගේ කෙනෙකුත් මේකට ආයි එන්න ඕනි කියලා මං හම්බ කරගෙන නෑ මං නැති කරගෙන තියෙනවා දේවා දැන් තව ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා දැන් මේ රණතුංගලගේ රණතුංගලගේ කණ්ඩායමක් කියලා දැන් අවාසනාවකටගේ මගේ තාත්තට දරුවෝ 6 දෙනෙක් ඉන්නවා කොල්ල මහයක්නේ හය දෙනාම ක්‍රිකට් ගැහුවා හතර දෙනෙක් ජාත්‍යන්තරයේ ගැහුවා දෙන්නෙක් ඉස්කෝල ක්‍රිකට් ගැහුවා තුන් දෙනෙක් දෙන්නෙක් ආනන්ද කැප්ටන් කර මටත් කැප්ටන් කරන්න හම්බුනේ ෆස්ට් ක්ලාස් ක්‍රිකට් ගහලා තියෙනවා අපි පස් දෙනෙක් ඉතින් දෙයනේ රණතුංගලට ක්‍රිකට් වලට එන්නේ නැතුව වෙන මොනවට දන්නේ මගේ තාත්තා ක්‍රිකට් ගැහුවේ නැහැ තාත්තා එල්ලේ ගැහුවා තාත්තා වොලිබෝල් ගැහුවා ඒ සංගම් වල හිටියා දැන් මේ පුදුම ප්‍රශ්න තියෙන මේ රණතුංග ප්‍රශ්නේ. හරි අපි ක්‍රිකට් ගහලා නැතුව අපි ආවනම් දැන් උතන ඉන්න ශම්මිසිල්ල මහත්තයත් ගහලා තියෙන මන් දන්න සීසී නාලන්ද කැප්ටන් කරා. එයා හිතන හැටියට එයා හරි හොඳ ක්‍රිකටර් කෙනෙක් වෙන්න ඇති පොඩ්ඩක් හොයලා බලන්න රෙකෝඩ්ස් එකෙන් බලලා. මාර රෙකෝඩ් එකක් තියෙනවා වර්ල්ඩ් කප් එක ගහන්න මට මිස් වුණේ කොහොමද දන්නේ? එතුමා මට ටීම් එකට ගන්න බැරි වුණා. ඒකත් හොයලා බලන්න ඕනේ මගේ අතින් මිස්ටේක් එකක් යන්නේ නැති මොකද එච්චර හොඳ ක්‍රිකට් කෙනෙක් වගේ කතා කරන්නේ. ඉතින් ඒකේ ඔය වගේ පුද්ගලයන් මම පර්සනලි කතා කරන්නේ නැහැ. එතන ඉන්න එක්කෙනෙක්වත් ජාත්‍යන්තරයේ ග්‍රවුන්ඩ් එකකට බ්ලේසර් එකක් අඳගත්තේ නැති එක්කෙනෙක්. ප්‍රමෝද වික්‍රමසිංහ මහත්තයා එනවා තීරුම් කමිටුවේ සභාපතිවරයාට. එතන මම මගේ කණ්ඩායම හිටපු ආරම්භක පන්දු යවන්න. එහෙම නැතු ප්‍රමෝද වික්‍රමසිංහ මහත්තයා ඡන්දකින් ආපු එක්කෙනෙක් නෙමෙයි. ඉතින් මෙන්න මේ ක්‍රිකට් වෙනස් වෙන්න ඕනි කාලය ඇවිල්ලා. ඒක මේ තමුන්නාන්සලා අපි ඔක්කොම එකට ඇවිල්ලා තියෙන්නේ. අපිට පුළුවන් වුණා මේ එක එක අදහස් තියෙන සිවිල් සංවිධාන උනත් එක තැනකට ගේන්න. ඉතින් මේ ක්‍රමය අපි ඇති කරන්න ඕනේ මෙතනින් එහාට මේ ක්‍රිකට් හරහා අපි යම් වෙන ගමන. හොරු නැති ආගම් බෙදන්නේ නැති ජාති අතර ප්‍රශ්න ඇති කරන්නේ නැති හොඳ දේශපාලඥයෝ ඉන්නවා පාර්ලිමේන්තුවේ. ඔය හැමෝටම බයිනව නේද මම ඒකට එකක වෙන්නේ. හොඳ වැදගත් මහත්වරු ඉන්නවා. ඒක ශ්‍රී ලංකා නිදහස් පක්ෂ වෙන්න පුළුවන් එක්සත් ජාතික පක්ෂ වෙන්න පුළුවන් සජබෙ වෙන්න පුළුවන් ජීවිපි වෙන්න පුළුවන් අනිකුත් පක්ෂවල වෙන්න පුළුවන් මේ සියල්ලම අපි එක්කව කරගන්න ඕනේ එක ප්‍රතිපත්ති මාලාවක් අරගෙන මේ ක්‍රිකට් හරහා අපි මේ වැඩේ පටන් ගමු මම එනවා ඒකට නායකව හදන්න නෙමෙයි මම නායකයෙක් වෙන්න නෙමෙයි ඉන්නේ අපි ඔක්කොම එක කණ්ඩායමකට ඇවිල්ලා රටේ අලුත් දෙයක් කරන්න පුළුවන් මේ ක්‍රිකට් එක්කම මොකද මම දැක්කා IMF මං හිතන්නේ ඔබතුමා මට වඩා වුණා කියෝන කෙනෙක් IMF එකේ තියෙනවා කන්ඩිෂන්ස් වල කරප්ෂන් ගැන සමහරවිට මේක IMF එකක් දැක්කොත් මේ මෙච්චර මේ ක්‍රිකට් ක්‍රීඩාව ක්ලීන් අප් කරන්න හදන ඇමතිවරයාට මොන තරම් බලපෑම් වෙනවද කියන එක IMF එකේ ලෝන් එකෙත් ප්‍රශ්නයක් වෙන්න පුළුවන් මම මේ ඔය ගණන් ගැන ලොකෝට දන්න කෙනෙක් නෙමෙයි මම මට අද IMF එකේ පොඩි මේවා ටිකක් මට එවලා තිබුණා මේ මේ අද මේක ආරංචි වෙලා මට එක ප්‍රොෆෙසර් කෙනෙක් එවලා දීලා කියපුවා මෙන්න මේක පෙන්වන්න කියලා IMF එකේ තියෙන එක කන්ඩිෂන් එකක් තමයි මේ රටේ දූෂණය නැති කරන්න කියලා ඉතින් මෙන්න මේ ක්‍රිකට් වලින් අපිට පුළුවන් දූෂණය නැති කරලා පෙන්වන්න අපේ මෙච්චර විනාශයක් කරපු ක්‍රිකට් ටික අපිට හදාගන්න යන්න මම හිතන්නේ මම සෑහෙන වෙලා ගත්තා මට තා ටිකක් වෙලා තියෙද දන්නේ නැහැ ඉතින් මේට අමතරව අපි තව ප්‍රධානම කාරණාව තමයි මේ ක්‍රිකට් ක්‍රීඩාවේ තියෙන මොකදනේ කහන මේක අපිට හදන්න පුළුවන්ද කියලා මේක හදන්න පුළුවන් මම අදත් කියනවා
අරවින්ද දසිල්වාව පැත්තකින් තිබ්බොත් 1996 ඒ වෙලාවේ හිටපු ටීම් එක මේක වැරදිට ගන්න එපා මොකද සනත් ජයසූරිය කෙනෙක් ආයෙ එන්නේ නැහැ මුරලිදරන් කෙනෙක් එන්නේ නැහැ ඒ වෙලාවේ 1996 වර්ල්ඩ් කප් එක ගහන වෙලාවේ හිටපු ඒ ක්‍රීඩකයන්ට වඩා අරවින්දව පැත්තකින් තිබ්බොත් අද ඉන්න ක්‍රිකටර්ස්ලා දක්ෂයි හරිම ටැලන්ට් එකක් තියෙන ක්‍රිකටර්ස්ලා ටිකක් ඉන්නේ හැබැයි අපි ඒ දරුවෝ හරියට හදාගත්තේ නැහැ විනයක් හරියට හැදුවේ නැහැ විනය හදන්නේ කොහොමද මේ මහවුන් කරන වේවත් එක්ක මේ ළමයි බලනවා ඇතිනි ඒ ළමයින්ටත් පේන දේවල් නේ දැන් ඒගොල්ලෝ සංචාරය යනකොට මේ අපේ ඉන්න මේ සභාපතිලා උපසභාපතිලා මෙහි ඉන්න එක එක්කෙනාව ගෙනියනවා මම ආසනයව කතා ගන්න නමුත් ඒව දැක්කම මේ කොල්ලෝ තිතනන්නේ මේ මේ නාකි අංගල්ලා මෙව කරනවා අපි කරපුවා මොකද කියලා ඒ සාධාරණයෙන් එක පැත්තකින් ඒගොල්ලකින් හිර වෙනවා මේගොල්ලෝ බේරලා එනවා ඉතින් ඔඩිටර් ජෙනරල් ගේ රිපෝට් එකේම තියෙනවානේ මේ අපේ රටේ කාන්තාවන් දෙන්නේ ගිනිච්චයි කියලා. ඉතින් එතනින් එහා තව මොනවද අපි කතා කරන්නේ? ඉතින් ඊට පස්සේ අපි ක්‍රිකටර්ස්ලට මොනව හරි උනම් මම දැක්ක අදත් ICC එක ගැනත් අපි පොඩ්ඩක් කියන්න ඕනේ. මම ICC එක ගැන හැමදාම කියන එකක් තමයි දැන් බලන්න ICC එක තහනම් පනවල තියෙනවා අපිට. ඒක අපේ ඉල්ලීම හින්දා ඒක අපේ අපේ මිනිස්සු කරගත්ත දෙයක්. එහෙම නැතු ICC එක ඩිරෙක්ට්ලි කරපු එකක් නෙමෙයි. නමුත් ICC එකට තියෙන අනිත් දේ තමයි ICC එක හැම වෙලේම බලන්න ඕනේ රටේ නීතිය මොකද්ද කියන එක. ඒක ඒගොල්ලෝ කරනවා අනිත් රටවල. afghanistan වල කාන්තා ක්‍රිකට් නෑ දැන්. taliban ආණ්ඩුවක් නෑ තියෙන්නේ. එතකොට කාන්තා ක්‍රිකට් නැත්තුවා. කාන්තා ක්‍රිකට් නැත්තම් අනිවාර්යයෙන්ම තහනම් කරනවා. පකිස්තාන් වල ආණ්ඩුව මාරුණා ඉම්රාන් ඛාන් අපිත් එක්ක ක්‍රීඩා කරපු නායකයව අයින් කළා. අලුත් අගමැති කෙනෙක් ආවා අලුත් ක්‍රිකට් පරිපාලනයක් ආවා තහනම් මොකුත් නැහැ. සවුත් ඇෆ්‍රිකා වරු තුනම ආරක් හතර ගියේ ඉන්ටරිම් එකට. අද නේපාල් වල දුවන්නේ විදියට. ඒක මොකද වෙන්නේ දන්නේ නැති. ඒක මට අද එවලා තියෙනවා ඒක ගැන විස්තරයක්. ඉතින් කල්පනා කරන්න එතකොට ඇයි ICC එක මේක දැන් මම දන්න දෙයක් තමයි ක්‍රීඩා ඇමතුමා කමිටුවකුත් හැදුවා ICC එකට ගිහිල්ලා මේ ප්‍රසන්ටේෂන් එක දෙන්න අපි මේක කරන් ඉස්සෙල්ලා ICC එක කැමති වුණ නැහැ මොකද ICC එකෙත් ඉන්නවා මේ ඔය හොරකම් වලට අනුබල දෙන අය නැත්තම් ICC එක දැනගන්න එපා මෙච්චර මේක මේ රටේ තියෙන ඔඩිටර් ජෙනරල් ගේ රිපෝට් එක අද මට තව ක්ලිප් එකක් ආවා ක්‍රිකට් සභාපති කියනවලු ඔඩිටර් ජෙනරල් ගේ රිපෝට් එකේ කිසි වරදක් නැහැ කිව්වයි කියලා ICC එක සමහරලාට මේ මං හිතන්නේ ශම්මිසිල්ල මහත්තයෙක් දීලා තියෙන සිංහල එක ඉංග්‍රීසි එක දීලා නැතුව ඇති ඉංග්‍රීසි එක දුන්නා නම් තේරෙනවනේ ඒගොල්ලන් ඔඩිටර් ජෙනරල් මේ රටේ විගණනය පිළිබඳ මූලික පුද්ගලයා දෙන වාර්තාව කිසි වරදක් නැහැ කිව්වලු මේ පට්ටපල් බොරුනේ ඒකේ කියනවා ඉන්ටරිම් කමිටි එක අයින් කරොත් ඒක තහනම් නැති කරනවා කියලා ICC එකට මං අද වෙබ් එකට ගිහිල්ලා බැලුවා බලන්න කිසි දෙයක් එහෙම නැහැ තියෙන විතරමත් පොඩි දෙයක් විතරයි මම ඒක ඒව ටික පස්සට ගන්න. ඉතින් මේ මේක ඇවිල්ලා පොඩි පොඩි නෙමේ ලොකු ජවනිකාවක්. මේ ප්‍රධාන නළුව ටිකේ නෙමේ ඉස්සරහා ඉන්නේ මේ මේ සම නළුව ටිකක් ඉන්නේ. ප්‍රධාන නළුව ටිකේ ඉන්නේ වටේ. පාර්ලිමේන්තුවත් ඉන්නවා කීප දෙනෙක්. ඉතින් ඒකෙන් හින්දා අපි මේ ගමන ක්‍රිකට් හදන්න මං හිතනවා මේ රටේ ක්‍රිකට් හදනවට අකමැති පුද්ගලයෝ ටිකක් ඉන්නවා. පාර්ලිමේන්තුවෙත් ඉන්නවා පිටතත් ඉන්නවා. සමහරවිට මේක අපි දන්නේ නැහැ කාගේ හරි සැලසුමක්ද කියලා. මෙච්චර ක්‍රිකට් පල්ලෙහාට වටන්න බෑනේ. මෙච්චර ක්‍රිකට් පල්ලෙහාට වටන්නේ ඇයි? මොකද ක්‍රිකට් වලින් මේ රට වෙලා තැනකට ගෙනිච්ච රටක්. අර මෙතුමාලා කතා කරපුවා කිව්වා ඒ වගේ මම දකිනවා ඔය තමුන්නාන්සලා පාරවල් වලට ගිහිල්ලා ක්‍රිකට් ගැන කතා කරනකොට ඇත්තටම මම හරි ආඩම්බරයක් ඇති වුණා මේ තාමත් මෙච්චර පෙරදුනත් මේ රටේ මහජනතාව ක්‍රිකට් එක මොන ලැබිකමක්ද තියෙන්නේ කියලා. අද බයිනවා ක්‍රිකටර්ස්ලට හෙට නෑ හෙට හැදේ කියන. කොහොමද මා අපි ක්‍රිකටර්ස්ල ටික හදන්නේ? දැන් මෙතන තියෙන ලොකුම ප්‍රශ්නේ මං තමුන්නාන්සලාට අවසාන වශයෙන් මේකත් කියලා ඉවර කරන්න. ඇයි ඉන්ටරිම් කමිටිය ගේන්න කැමති නැත්තේ? පළවෙනි දේ තමයි ඉන්ටරිම් කමිටිය එක ගෙනාවොත් අද පිටරට ඉන්න ක්‍රීඩකයෝ 20කට වඩා මාත් එක්ක කතා කරලා කියලා තියෙනවා අයියා ආවොත් ඇවිල්ලා අපි ඕන වෙලාවක උදව් කරන සමහර ක්‍රීඩකයෝ අයියා අපිට සල්ලිත් එපා කියලා මේ මේ අපේ රටේ ක්‍රිකට් ගැන
අසුවකට කිට්ටුවෙන් ඉන්නේ ඔස්ට්‍රේලියාව ජීවත් වෙන්න. ඒගොල්ලෝ සමහරලාට ඔස්ට්‍රේලියානු ක්‍රිකට් කණ්ඩායම්වලත් පුහුණු කරෝ ඉන්නවා අපේ. ක්‍රීඩා සමාජවල ප්‍රාන්තවල අපේ මිනිස්සු ටික හෙට තල්ලු කරලා අපි පිටරට මිනිස්සු ටික මෙහෙට ගෙනල්ලා මේ ක්‍රිකට් පරිපාලනයට ඕන විදියට සිද්ධු කියලා ගහලා ක්‍රිකට් ටික වට්ටලා දැම්මට පස්සේ මේකේ ඉෆෙක්ට් එක කාටද එන්නේ? මේ රටට එන්නේ. මේ රටේ දුක් වෙන්නේ මේ මේ මේක ඔස්ට්‍රේලියාවේ දුක් වෙන්නේ නැහනේ. මේක එංගලන්තයේ දුක් වෙන්නේ අපේ ක්‍රිකට් රටට. මේ අපේ රටේ ක්‍රිකට් ප්‍රේක්ෂක ටික තමයි දුක් වෙන්නේ. ඒ වගේ තත්ත්වයකට මේ ක්‍රිකට් ගෙන්නපු මේ මේ පුද්ගලයෝ ටික ඇයි දාලා යන්නේ නැත්තේ? දැන් මෙතන අපි කවුරු හරි ඔතන හිටියනම් ක්‍රිකට් පාලක මණ්ඩලයේ අපි කට්ටිය කවුරු හරි හිටියනම් අපි ඔක්කොම වෙලාට ගිහිල්ලානේ. අර පාර්ලිමේන්තුවේ කියනවා පාර කියනවා මිනිස්සු කියනවා ඇයි දාලා යන්නේ නැත්තේ? දාලා ගිහිල්ලා ෆොරන්සික් රිපෝර්ට් එකක් මේක හරි රිපෝර්ට් එකක් කරොත් මේ ඔක්කොම ඉතුරු වෙන්නේ හිරගෙදර. මම මේ වගකීමකින් කියන්නේ. මේ චූටි දේවල් විතරයි. ඒ වගේ මේගොල්ලන්ගේ වත්කම් බැරකම් ටික ගත්තොත් ටැක්ස් ගෙවලා තියනවද බගත්තොත් පාවිච්චි කරන වාහන කොහමද අරගන්නේ කියලා ගත්තොත් මෙන්න මේව තමයි හොයන්න ඕනේ. අර මෙතන හිටිය දූෂණ විරෝධී වලට හැමදාම ගිහින් කම්ප්ලේන් කරන කාමන්තේ ඉන්නවනේ හිටියද? ඔන්න මම දෙන්න තොරතුරු ගිහිල්ලා දෙන්න. මන් දන්නේ නැහැ වෙයිද කියලා. එව්වත් අල්ලලාද දන්නේ නැහැ. ඒ වගේ ඇත්තටම මට තාමත් මේ රටේ විශ්වාස තියෙන ආයතන කීපයයි තියෙන්නේ. තාම අධිකරණය ගැන බොරු කියන්න ඕනේ විශ්වාසයක් තියෙනවා. ඔඩිටර් ජෙනරල් මේ දිනන වார்த்தාව ගැන මම එතුමාට ඇත්තටම ස්තුතියන්ත වෙනවා. වෙන එකක් ඉඳ නෙමෙයි කමිටුවට අඩුම ගානේ ක්‍රිකට් මේ හොරකන් නවත්තලා වෙන තැනකට. දැන් බලන්න ICC එක කියලා තියෙනවා දැන් අපිට දෙන මුදල් හොඳට හොයලලු දෙන්නේ. බලනවනේ කොහොමද ඊදන් ගන්නේ? අඩු ගානේ ඕක අවුරුදු 10කට ඉස්සෙල්ලා කරා නම් මේ හොරු වෙන්නේ නැහැ. ඔය සල්ලි ටික දැන් බලන්න හෙට ඉඳලා ක්‍රිකට් ලංකාවේ ක්‍රිකට් වලට සල්ලි එන්නේ නැහැ කිව්වොත් ඔය එක්කෙනෙක්